ඔබව ගෙන්නපු තැන් කියන්න ඕන. කතාවක් කරන්න කියලා ගෙදරින් ගියා. ඔබ ආපු දේ ආපු කාට වහපන්. ඇයි ආවේ? මේක නෙමෙයි හොරකම. මේක නෙමෙයි ප්‍රශ්නේ. දැන් මෙයා ඉන්නේ කියලා කොහෙද කියලා දන්නවද? ආ දැන් මෙයා ඉන්නේ පුත්තලමේ. ප්‍රශ්නයක් තියෙනවා. ඒක හරිද? මෙයා හොඳටම බීලා ඉන්නේ. දැන් මෙයා බයික් එකක් උස්සන් යන්න ගියා. පවුලක මල්ලිත් එක්ක ඇවිල්ලා මේ උඹේ නම මොකද්ද? විජේ කියන්නේ කවුද? මට යාළුවෙක් නේ. ඔයාගේ මල්ලි. එතකොට ඔයාගේ වයිෆ්ද රොෂාන් කියන්නේ? ඔයාගේ රොෂාන්ගේ වයිෆ් කතා කරන්නේ. ආ අයියා මල්ලි තමයි ඇවිල්ලා තියෙන්නේ දෙන්නා. ඒ දැනගමු. දැනගමු. උඹට හොරකම් කරන්න පුළුවන් හුත්තිකුම දාන්න. මූ උඹලා ගියේ ඊයේ කවුද නදීකද කවුද? නදීකද කවුද? ඊයේ රෑ උඹලා හිටියේ නදීක කවුද? ගෑණිගේද ගෑණිගේ නම මොකද? ඈ? ඔව් රොෂාන්ලව හම්බෙන්න නම් ඔයාලට එන්න තියෙන පුත්තලම රූපා කල්යාණි. රූපා කල්යාණි ගෙදර තමයි හිටියේ උත්තරට්ටුවේ ගාව. ඈ? ඒකේ වයස කීයද කිව්වේ? තේරුණාද? දැන් උඹද හිටියේ මූද හිටියේ? ඒ ඒක කියපන්කෝ. 52. උඹද හිටියේ මෙයාද හිටියේ? ඔයාලට එන්න ඕන නම් හම්බෙන්න එන්න පුළුවන් පුත්තලම පොලිසියට. උඹද හිටියේ මූද හිටියේ කියපන්කෝ. ඈ? උඹද කතා කරේ මූද කතා කරේ? උඹ කතා කරා නම් මොක කොහමද බං? අර විස්තර දන්නේ? හරි ඔයා ඔහොම කතා කරන්න අපිට ඔක්කොම ඇහෙනවා හරිද? හලෝ. එළ මොනවද ඔය කරන්නේ? අලේ මගේ අපේ මට සමා වෙන්න ඕයි. අර පොත්තලා උත්තිලා ගෙදර ආවා. මං දන්නවා දැන් උන්ටත් කතා කරා මං උන්ගේ ගෙදරටත් එනවා මං උන්ගේ ගෙදරට පොලිසිය එක්කන් යනවා. මං අතාරින්නේ නෑ ප්‍රශ්නේ කොහමද? අපේ මල්ලි කොහොමද ගියේ? උන්ගේ වැඩේට තමයි ආවේ. ආ මං දන්නවා එයා වැඩකට ආවේ කියලා. ඔව් ඊට පස්සේ කුමාරි කුමාරි නන්දනා ගෙදර ගිහිල්ලා බාගෙන ඉන්නකෝ ඒ විස්තරේ. ඊට පස්සේ උන් ගෙන්නන උන් ඈ. කුමාරි මේ ගමට ගෙන්නන උන්. උන් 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 සල්ලි තිබුණ නෑ නේද මගේ අතේ. ඒ උන් සල්ලි දැම්මා ඔයාගේ බැංකු කාඩ් එකට. උන් සල්ලි දැම්මා ඔයාගේ බැංකු කාඩ් එකට. ඒ බැංකුව කාඩ් එක ඔයා ළඟ ඔව් ඉතින් මගේ ගාව දැනුත් තියෙනවා. උන් 2000 දැම්මා ඊට පස්සේ උන්ගේ උන් සල්ලි දාපු හින්දා උන්ගේ ගෙදර ඇවිල්ලා ඊට පස්සේ උන් දැන් යන්න අද දවල් දැන් පන්තියක් දුන්න ඒ කුමාර නන්දලා ගෙදර ගිහිල්ලා අර කුමාරගේ කුබ්බීලා යන ගමන් මං මෝටර් වැඩක් කරා. බයික් ගෙනියන්නේ බල්ලා. අම්මේ මට ගහනවයි වැරදි මං. දැන් ගෙදර හිටිය මොකද අතේ කීයක්වත් නෑ. අනේ පුළුවන් නම් එන්නකෝ. අම්මෝ කට් කරපන් බං කට් කරපන් වැඩක් නෑ. හා. අනේ පුත්තල මේ ඒ කට් ගන්න.